ශුද්ධ වූ මතෙව් සුවිශේෂයෙන් උපුටාගත් කොටසකි. උන්වහන්සේගේ ශ්‍රාවකයෝ කතා කොට, එසේනම් එලියා පළමුවෙන් එන්න යුතුයැයි විනයධරයන් කියන්නේ මන්දැයි උන්වහන්සේගෙන් ඇසූහ. උන්වහන්සේ උත්තර දෙමින්, එලියා එන බව ඒකාන්තය. ඔහු අවුත් සියල්ල යළි පිහිටුවන්නේය. එහෙත් මම ඔබට කියමි. එලියා දැනටම පැමිණ සිටී. ඔවුහු ඔහු නොහැඳින තමන් රිසි දෙය ඔහුට කළහ. එලෙසම ඔවුන් මනුෂ්‍ය පුත්‍රයාණන්ටද පීඩා කරනු ඇතැයි ඔවුන්ට වදාළ සේක. උන්වහන්සේ මෙය කීවේ ස්නාවක ජොහාන් ගැන බව ශ්‍රාවකයෝ තේරුම් ගත්හ. සුවිශේෂක වාක්‍ය නම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා..